ඉතින් ඔයාලට අද අරගෙන ආවේ ඇමරිකාවේ සත්‍ය සිදුවීම මත පාදක කරගෙන හදපු සුපිරිම සුපිරි මූවි එකක්. මේ කතාවට පාදක කරගෙන තියෙන්නේ ඇමරිකාවේ මේ මෑතකදී සිදුවෙච්ච විශාලතම ලැව් ගින්නක්. මේකට රංගනයෙන් දායකත්වය ලබා දෙන්නේ මැතිව්. ඔයගොල්ලෝ ඉන්ටර්ස්ටෙලර් චිත්‍රපටය බලලා තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ මැතිව් කියන්නේ කවුද කියලා දන්නවා. කතාව පැත්තට හැරුණොත් මේකේ කෙවින් කියන පුද්ගලයාගේ රාජකාරිය තමයි පාසල් රමුන් ප්‍රවාහනය. අධික සුළං සහිත කාලගුණයක් හමුවේ විදුලි රැහැනක් කැඩී යාම හේතුවෙන් ඇතිවන විදුලි කාන්දුව හමුවේ විශාල ගින්නක් හටගන්නවා. ඉතින් මේ ගින්න නිවන්න ගිනි නිවන හමුදාව සහ සහන සේවකයින් මැදිහත් වෙනවා. මේ අතරතුර කෙවින්ට සිදුවෙනවා පාසලක සිරවී සිටින ළමයින් 23 දෙනෙක්ව ආරක්ෂිත ස්ථානයක් කරා රැගෙන යාමට. ඉතින් මීට වඩා කතාව කියන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. ගිනි නිවන ඒකකවලට ගින්න නිවන්න පුළුවන් වෙයිද? කෙවින්ට මේ ළමයින් 23 දෙනා ආරක්ෂිත ස්ථානයක් කරා ගෙන යාමට හැකි වේද? ඒක දැනගන්න නම් ඔයාට අනිවාර්යෙන්ම මේක බලන්නම වෙනවා. සර්වයිව් ෆිල්ම් බලන්න ආස කට්ටියට සුපිරිම සුපිරි ෆිල්ම් එකක්. බෝරින් නැතුව එක දිගට බලන්න පුළුවන්. අපි ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මලයාලම් සිනමාවේ එන තවත් සුපිරිම සුපිරි සර්වයිව් ෆිල්ම් එකක්. ඉතින් ඔයගොල්ලෝ මේ ෆිල්ම් එක බලන්න ආසයි නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ තවත් සුපිරිම සුපිරි ෆිල්ම් ඉස්සරහට අපි ගේනවා ඔයාලට.